ආයුබෝවන්. ට්‍රිප් එකක් කියන්නේ ඒක එක්ස්පීරියන්ස් එක. ඒ එක්ස්පීරියන්ස් එක උපරිමයෙන් දෙන SN Digital Light අපි අතින් හැඩවුණු Golden Tokyo Princess. ඇතුළු වෙනවත් එක්කම ඩ්‍රයිවින් ඒරියා එක අපි මේ විදිහට තමා සෙටප් කරලා තියෙන්නේ. මොකද ඩ්‍රයිවින් ඒරියා එක කියන්නේ බස් එක්ක හදවත. ඒත් එක්කම ලයිට් ඉෆෙක්ට් වලින් ඩ්‍රයිවර්ට කිසිම අවහිරයක් නොවෙන්න අපි මෙන්න මේ විදිහට තමා ඩ්‍රයිවින් ඒරියා එක කවර් කරලා තියෙන්නේ. ඒකම අගල් 42 ස්මාර්ට් TV එකක් ෆික්ස් කරන්නත් අපි අමතක කරේ නෑ. ඉතින් සීට් සෙට් එක ගැන කතා කරනකොට මගීන්ට උපරිම සුව පහසුවක් දෙන විදිහට තමා අපි මේ සෙට් එකම ඇරේන්ජ් කරලා තියෙන්නේ. එක්ස්පීරියන්ස් එක උපරිමයෙන් දෙන්න තමා SN Digital Lighting අපි හැම වෙලේම උත්සාහ කරන්නේ. ලයිටින් සිස්ටම් එක ගැන කතා කරනකොට අපි මේකෙදි කැටගරි දෙකකට තමා ලයිටින් සිස්ටම් එක සෙටප් කරලා තියෙන්නේ. නයිට් මෝඩ් එක සහ පාටි මෝඩ් එක විදිහට. නයිට් මෝඩ් එකේදී මගියාට කිසිදු අපහසුතාවයකින් තොරව ගමන් කරන්න තමා අපි නයිට් මෝඩ් එක සෙටප් කරලා තියෙන්නේ. පාටි මෝඩ් එක ගැන කතා කරනකොට නටලා ගයලා යන ඔයාලට විශේෂයෙන්ම මූවිං ලයිට් දෙකකුත් එක්ක මෙන්න මේ විදිහට තමා අපි ඩිසයින් කරලා තියෙන්නේ. සවුන්ඩ් සිස්ටම් එක ගැන කතා කරනකොට සවුන්ඩ් සිස්ටම් එක නෙක්ස්ට් ලෙවල් එකට ගෙනියන්න Infinity JBL sound system එකක් තමා අපි මෙතනදී යූස් කරේ. ඒත් එක්කම කූලින් ෆෑන් බොක්ස් තුනක් අපි මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඒ වගේම ස්ටිකර් පාර්ට් එක ගැන කතා කරනකොට SN Digital Light අපි කලර්ස් වලට මැච් වෙන විදියට ඇතුළ ෆුල් ස්ටිකර් කරලා තියෙනවා. ඉතින් මේ වගේ ක්වොලිටි වැඩක් කරගන්න එන්න ඕනේ එකම තැන කුරුණෑගල SN Digital Light කියන එක අමතක කරන්න එපා. එහෙනම් සියලු දෙනාට සුබ දවසක්.